Hi, I hope you all are doing well. මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් මගේ කලින් වීඩියෝ එක මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට කියලා තියෙනවා what is your generation? I think if you watch that video you have better knowledge about the generations. So ඉතින් ඔයාලා කැමතිද alpha generation එකේ කෙනෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න? එහෙනම් දැන් මේ වීඩියෝ එක ඔයාගේ ලිස්ට් එකේ පින් කරගෙන තියාගන්න. මං ඔයාලට අද කියලා දෙන්න යන්නේ ඇල්ෆා ජෙනරේෂන් කෙනෙක් විදිහට කොහොමද අපි ඕල්ඩ් ඉංග්‍රීසි අයින් කරලා ඇඩ්වාන්ස් විදිහට ඉංග්‍රීසි කතා කරන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඇල්ෆා ජෙනරේෂන් එකේ කට්ටිය ඉංග්‍රීසි කතා කරන විදිය හරිම ඇඩ්වාන්ස්. එයාලා කතා කරන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා කියනවනේ මොන හරි දෙයකට ඔයාලා කැමති නම් wow I like it කියලා. හැබැයි ඇල්ෆා ජෙනරේෂන් එකේ කට්ටිය කතා කරන්නේ එයාලා කියන්නේ wow it's pleasant. ඔයා මොන හරි දෙයක් දන්නේ නැත්නම් ඔයා යූෂුවලි කියන්නේ I don't know කියලානේ. හැබැයි ඇල්ෆා ජෙන් එකේ කට්ටිය හරිම වෙනස්. එයාලා කියන්නේ let me find out. ඉතින් ඇල්ෆා ජෙන් කෙනෙක් විදිහට සොරි කියන්න ඕනද? එහෙනම් ඔයා කියන්නේ අනිවාර්යෙන්ම apologize accept. මොන හරි දෙයකට ඔයා කියන්න පුරුදු වෙලා හිටියනම් I don't care කියලා මොන හරි දෙයක් ගණන් ගන්න නැත්නම් ඒ දේ ඔයාට අදාළ නැත්නම් ඔයා කියනවා I don't care it. හැබැයි ඇල්ෆා ජෙන්ලා හරිම වෙනස් ළමයි. එයාලා කියන්නේ it doesn't matter. ඉතින් අදට මම ඔයාලට ගෙනාව වීඩියෝ එක ඉවරයි. ඔයාට ඇල්ෆා කෙනෙක් විදියට කතා කරන්න ඕන නම් මේ වීඩියෝ එක පින් කරලා තියාගන්න. මම තව ගොඩාක් වීඩියෝ ඔයාලට මේ වගේ අරන් එනවා. ඉතින් මගේ පේජ් එක ෆලෝ කරලා නැත්නම් ෆලෝ කරන්න. ඔයාලට මොනවද ඕන වීඩියෝස් කියලා යටින් කමෙන්ට් කරන්න. මගේ YouTube channel එක තියෙනවා, ඒක subscribe කරන්න. ඒ වගේම TikTok platform එකේ English with Ama මගේ පේජ් එක channel එක තියෙනවා. ඉතින් ඒක subscribe කරන්න කියලා මං ඔයාලට ඉන්වයිට් කරන ගමන් ඉතින් තව දෙයක් කියන්න ඕනි. ඇල්ෆා කෙනෙක් කවදාවත් goodbye කියලා කියන්නේ නැහැ. එයා කියන්නේ see you කියලා. ඉතින් see you soon in my next video. Stay tuned.